Hi hi good morning, welcome to Komaduwa Vlogs. හරි ඉතින් ඔන්න අද ඉඳන් එක දිගට දවස් 7ක් vlogs දානවා. කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. අද ජූනි 4 අද තමයි පළවෙනි දවස. හරි නෑ වැඩි කියවන්නේ. අපි යන vlog එකට. Good morning. ඉතින් අද පළවෙනි දවස. වෙලාව 6:38යි. ඉතින් ඉස්කෝලේ යන්න ලෑස්ති වෙන්න තමයි තියෙන්නේ. හරි නෑ. ඉස්කෝලේ යන්න තමයි යන්නේ. ඉතින් ගිහින් ඇවිත් බලමු මොකද වෙන්නේ කියලා. මම 7යි එන්න තමයි යන්නේ. හරි නෑ. ඉතින් එන්න සෙට්. හරි. ගෙදර ආවා. වෙලාව 2:44යි. ඉතින් දෙක විතර උනේ ගෙදර ඉද්දි කොහොමද? දැන් තමයි වීඩියෝ එකක් ගත්තේ. ඉතින් අද විශේෂ වැඩ කියන්නේ නෑ. ඉතින් ගෙදර ඉන්නේ. ඉතින් ආයේ 4ට තියෙනවා යාළුවෙක් බ්ලස් බෑග් ගහන්න යනවා කියලා. කොහොමද තමයි තියෙන්නේ. හරි නේද? දැන් බලමු මොකද වෙන්නේ කියලා. ලැප්ටොප් ඔන් කරලා වැඩ කරන්න ගන්නත් ඕනේ. ඊට පස්සේ කන්න ඕනේ. හරි. බලමු මොකද වෙන්නේ කියලා. අපේ පපීගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් ඉන්නවා. හරි මම දැන් එනවා කොහොමද ඒ ඇවිල්ලා. ඒ මරා ගන්න එපා මොකද ඔය? ඕ. මේ මචං ඔව්. මං බ්ලොක් එක මේ පහන් උඹට දෙනවෑ. හම්බුනොත් මට දීපන්. පහන් උඹට දුන්න මේ පැනපන්. නෑ පහනට දුන්න පහනට. ඌනේ දන්නේ ෂටර් ඇවිල්ලා මං දන්නේ ප්‍රිසන් එකට දාපන්. මොකද්ද නම්බර ගහපන් ඕකට ඒ. මොනවද බං ගහපන්කෝ. මේ මාත් මැරුණා බං. නෝ බං. ආ පහන් ගන්න නෑ දීපන් බං. පහන මේ 1000ක් විතර මෙතනටම බහිනවා බං. ගන්නයක්වත් නෑ මං. මම මේ බිට්කපුරේ ඉන්න දවසක් කරකෝ. අනේ යකෝ මෙතන ඉන්නවා අත පස් දෙනෙක් වට කරලා කිව්වා. අනේ පහන් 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 වැඩිය නෑ පහයි හිටියේ. එන්න තැනට එකෙන් බැස්සා බං. අඩෝ මට ගහනවා බං. අඩෝ ලං ගන් 1000ක් විතර තියෙනවා බං. අයියෝ බං මට වැදුනා බං අයියා. ඇයි? ඒ සෝරෝ වල දෙන්නෙක් ගැහුවා මට. හරි ගයිස් ඉතින් ගේම් ගහලා ඉවරයි. ඉතින් මේ දැන් ගේම් ගහන්න කලින් මේ දරාස් එකේ මේ පැකේජ් එකක් ආවා. ඉතින් බැක් කවර් එකක් දැම්මේ මේ පොකෝ එකට. මේ කොමඩු ගිරි කොහොමද ලස්සනයි. කලින් මේ ගැරලා කපුර කන මං දේවල් නෑ. ඉතින් අපේ බැක් කවර් එක පොකෝ එකට වයිට් එකක්. කවර් එක තියෙන්නේ මේක. අපි දැන් ඕන දෙකක්. ඒක මේ දැන් පේනව නේද? ඒක නිකන් අපි මෙව්ව බැඳිලා ඒක සූර සීන් එක තියෙන්නේ. ෆෝන් එක. ඒක බැක් කවර් එක දාන්න. මෙන්න ඉතින් බැක් කවර් එක දැම්මා. හරි මරු වගේ. ඒ එහෙනම් මහතයි නිකන් ඒක නිකන් තියෙන පොඩ. දැම්මා තියෙන්නේ. ෆෝන් එක. නයිස්. හරි ඉතින් ඔහොම තමයි අද ව්ලොග් එක උනේ. අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. ව්ලොග් එක ඉවර වෙනකම් බැලුවට thank you. අනේ social media links තියෙනවා description එකේ අනිවාර්යෙන් ගිහින් බලන්න. තවත් සුබ ව්ලොග් එකකින් හෙට සෙට් වෙමු. Remember the days we were young.